බබා, ඔයා අපේ Wi-Fi password එක චේන්ජ් කළාද? ආ ඔව්, අද Wi-Fi එකේ පොඩි අවුලක් වෙලා මං පාස්වර්ඩ් එක චේන්ජ් කරා. ඉතින් මොකද්ද දැන් මේ පාස්වර්ඩ් එක? ආ අපේ ඇනිවර්සරි එක. ආ ඇනිවර්සරි එක මේ ආ මරුනේ, මරු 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 මේ ආ බබා අපි යාළු වුණු ඇනිවර්සරි එකද නැත්තම් මේ මැරි කරපු එකද? අයියෝ යාළු වුණ එකක් නෙවෙයි අනේ, අපේ වෙඩින් ඇනිවර්සරි එක. ආ ඒක ඔව් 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 මේ බර්නේ බර් මොනවද අනේ කියවන්නේ? මේ සැප්තැම්බර්නේ. සැප්තැම්බර්? එක්ක ඔයාම ටයිප් කරලා දෙන්නකෝ. ඇයි දැන් මං ටයිප් කරලා දෙන්නේ? ඔයාට අපේ ඇනිවර්සරි එක මතක නැද්ද? ආ නෑ නෑ, මට මේ ස්පෙලිංස් මතක නෑ අනේ. ස්පෙලිංස් ඕන නැහැ. මං මාසේ අංකේ දැම්මේ. ආ අංකේ නේද? ආ හරි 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 හරි. කවි, ඔයාට අපේ ඇනිවර්සරි එක මතක නැද්ද? මට මොකද මතක නැත්තේ? මට හොඳට මතකයි. ආ ඇත්තද? දැන් කවද්ද අපේ ඇනිවර්සරි එක? මේ අද තමයි අපේ ඇනිවර්සරි එක. අද ඒකනේ. Happy anniversary. Happy anniversary.